සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා හැමෝටම. ඉතින් අද අලුත් වීඩියෝ එකක් අරගෙන තියෙනවා. අද වීඩියෝ එක අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ 2022 සැප්තැම්බර් මාසයේ නිකුත් වෙන නියමිත iPhone 14 එක මොන වගේ වේද, මේකේ ඩිසයින් එක, මේකේ ෆීචර්ස් මොන වගේ වේද කියලා. ඉතින් මේ විදිහෙන් රූමර්ස් එක්ක අපි කතා කරලා බලමු මේ ෆෝන් එක මොන වගේ විදිහට රිලීස් වෙන්න තියෙනවද කියලා. ඉතින් එහෙනම් අද වීඩියෝ එක iPhone 14 ගැන. හොඳයි. ඉතින් මුලින්ම කියන්න ඕනේ 2021 අවුරුද්ද වගේම මේ අවුරුද්දේ 2022 අවුරුද්දේ මේගොල්ලෝ iPhone 14 series එකේ ෆෝන්ස් 4ක් නිකුත් කළා තියෙනවා. ඉතින් මේ ෆෝන්ස් 4 කලින් ඩිසයින් වලට, ඒ කියන්නේ iPhone 12 එක සහ 13 series එකට වඩා වෙනස් වෙන එක තැනකින් ඒ තමයි සාමාන්‍ය දැන් iPhone 12 එක සහ 13 එකේ මේගොල්ලෝ මිනි version එකක් නිකුත් කරා. ඒ කියන්නේ අඟල් 5.4ක ඩිස්ප්ලේ එකක් එක්ක එලියට ආවා 12 මිනි සහ 13 මිනි විදියට කලින් අවුරුද්ද දෙකේ මිනි version එක. ඉතින් මේ මිනි version එකේ sales ප්‍රමාණය ගොඩක් අඩුයි. ඉතින් ඒකින්ද මේ 2022 අවුරුද්දේ මේගොල්ලෝ මේ මිනි version එක අයින් කරලා ඒ වෙනුවට අඟල් 6.7ක ඩිස්ප්ලේ එකක් තියෙන max version එකක් මේගොල්ලෝගේ phone series එකට එකතු කරලා තියෙනවා. ඒ කියන්නේ මේ අවුරුද්දේ මේගොල්ලෝගේ රිලීස් වෙන ෆෝන් වෙන්නේ iPhone 14, iPhone 14 Max, iPhone 14 Pro සහ iPhone 14 Pro Max කියන ෆෝන්ස් 4. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේ මිනි එක අයින් වෙලා මේගොල්ලෝගේ Max එක එකතු වෙන එක තමයි මේගොල්ලෝගේ මුලින්ම අපිට ගන්න තියෙන වෙනස. හරි. ඉතින් මේ ෆෝන්ස් 4 ගත්තාම iPhone 14 සහ iPhone 14 Pro කියන ෆෝන්ස් දෙක අඟල් 6.1ක ඩිස්ප්ලේ එකකින් වගේම iPhone 14 Max එක සහ iPhone 14 Pro Max එක අඟල් 6.7ක ඩිස්ප්ලේ එකකින් ඩිස්ප්ලේ සයිස් එකෙන් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ මුලින්ම මිල ගණන් ගැන සඳහන් කරපුවාම සාමාන්‍ය iPhone 12 series එක සහ 13 series එක මේගොල්ලෝ අඩු මිලාගේක පවත්වාගෙන ගිහලා තිනවා. ඉතින් නමුත් මේ විදිහට ලෝකේ හැමදේම ගණන් ගිහලා තියෙන හින්දා මේ iPhone 14 series එක සාමාන්‍ය අගයට වඩා $100ක විතර වැඩිවීමක් බලා ගන්න පුළුවන් කියලා තමයි කියන්නේ. ඉතින් ඒ කියන්නේ සාපේක්ෂව $900ක වගේ අගකින් මේ වගේ price up වෙයි. ඉතින් $900ක් වගේ වුණත් ලංකාවට මේ දේවල් එද්දි සමහරවිට අපිට කියන්නත් බෑ ඒකද කියලා. මේ වගේ ටැක්ස් එක ගොඩක් වැඩි වෙලා අපිට හිතා ගන්නවත් බැරි ගණනකට මේ ෆෝන් එකේ ප්‍රයිස් එක ඉන්ක්‍රීස් වෙයි. ඉතින් මේ රූමර්ස් වල සඳහන් තවත් වැදගත් දෙයක් තමයි මේගොල්ලෝගේ කැමරා සෙටප් එක. ඉතින් කලින් iPhone 13 එක 13 Pro Max එක වගේම මේ පාරත් මේගොල්ලෝගේ triple lens, ඒ කියන්නේ triple lens rear camera setup එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ කැමරා setup එකේ iPhone 14 Pro Max එකේ අපි Pro Max එකේ කියන Pro phone ටිකේ මේගොල්ලෝ කියලා තිනවා මේ 12 megapixel telephoto සහ ultra wide camera එකට අමතරව wide lens එක, ඒ කියන්නේ megapixel 48ක wide lens එක මේ පාර මේගොල්ලෝ ඩිසයින් කරලා තිනවා කියලා මේ rumors වල සඳහන් වෙනවා. ඉතින් අපි බලමු කොයි විදියට මේ lens එක අපිට photos වලට, ඒ කියන්නේ wide lens එක megapixel 48ක් දක්වා වැඩි වෙනවා කියද්දි ඒක ඇත්තටම ගොඩක් ලොකු වෙනස් වීමක් කියලා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු iPhone 14 එකේ කොයි විදිහට මේ megapixel 48 wide lens එක බලා ගන්න පුළුවන් නේද කියලා. ඉතින් rumors වල සඳහන් වෙන තවත් දෙයක් තමයි මේගොල්ලෝගේ notch එක ගැන. ඉතින් ඔයගොල්ලෝ දන්නවා iPhone 12 series එකේ ඉඳන් iPhone 13 series එකට එද්දී මේගොල්ලෝ මේ notch එක 120ක ගිහින් කුඩා කරා. ඒ කියන්නේ තියෙන size එක 120ක ප්‍රමාණයක අඩු කරා. ඉතින් iPhone 14 series එකේ මේගොල්ලෝ මේ notch එක ආරංචි වෙන විදිහට hole සහ pill විදිහට කොටස් දෙකකින් එවලා තිනවා. ඉතින් මේකේ මේ hole එකේ face ID dot project එක වගේම pill එකේ front cam එක වගේම මේගොල්ලෝගේ face ID camera එක ප්‍රෙස් කරලා තිනවා කියලා තමයි දැනට ආරංචි වෙන්නේ. ඊළඟට තියෙන වැදගත් ටූල් එකක් තමයි always on display එක. ඉතින් ඔයගොල්ලෝ දන්නවා Android වල නම් මේ always on display එක ගොඩක් කල්, ඒ කියන්නේ ගොඩක් කලින් රිලීස් වුණ එකක්. ඉතින් Apple ලා මේක කොපි කරන්න වෙන්න පුළුවන්. ඉතින් එහෙම කියන්න බෑ, මොකද සාමාන්‍යයෙන් Apple ලා එයාලගේ ප්‍රොඩක්ට් එක එළියට දාන්න කලින් ඒගොල්ලෝ ඒක ගොඩක් චෙක් කරනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ වෙද්දි Face ID එක උනත් Apple වල Face ID එකට චැලෙන්ජ් කරන්න තව Android වලට බැරි වෙලා තිනවා. ඉතින් මොකද ඒගොල්ලෝ හොඳට චෙක් කරලා තමයි මේ යම් දෙයක් එළියට දාන්නේ. ඉතින් iPhone 14 series එකේ Pro models වලට මේ always on display එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී time එක වගේම ඒ කියන්නේ notification එකක් වගේ දෙයක් අපිට ෆෝන් එකේ display එක on කරන්න නැතුව බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින්
ෆෝන් එකේ ඩිස්ප්ලේ එකට ඔයගොල්ලෝ දන්නවා ගොඩක් ලොකු බැටරි කැපැසිටි එකක් යනවා. ඉතින් බැටරි එක ඩ්‍රේන් වෙන එක අඩු කරගන්න අපිට පුළුවන් මේ always on display කියන ටෙක්නික් එක හරහා. ඉතින් ඒ වගේම ඊළඟට කියන්න ඕනේ මේ iPhone ලගේ lightning port එක දැන් ඉස්සරහට අයින් කරන්න මේගොල්ලෝ බලාපොරොත්තු වෙනවා. මොකද දැන් Mac වල තියෙන type C port ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේ lightning port එක ඉස්සරහට අයින් කරලා iPhone එකටත් ඒ කියන්නේ iPhone series එකකට iPhone අපි බලාපොරොත්තු වෙන iPhone 15 series එක වගේ type C වලින් ඒ කියන්නේ එකම කේබල් එකකින් හැම device එකම charge කරගන්න පුළුවන් වෙන විදිහට මේගොල්ලොන්ගේ මේ port එකේ වෙනස්කමක් සිදු වෙලා. ඉතින් iPhone 14 එක නම් අපිට ඇත්තටම දැන් බලාපොරොත්තු වෙන්න බෑ මේක වෙනස් වෙයි කියලා lightning port එකක් නැති කියලා තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි බලමු ඉස්සරහට කොහොම මේ port එක type C එකට change වෙයිද කියලා. ඉතින් ඒ වගේම කියන්න ඕනේ battery life එක ගත්තාම long battery life එකක් සාමාන්‍ය කියන්නේ කලින් තිබුණ version එකට වඩා ඊළඟ version එකට update වෙද්දී කොහොමත් battery life එක අවස් ගන්න charge වෙන කියන්නේ fast charging අවස් ගන්න අඩු වෙලා battery එක රඳාපවතින වෙලාව වැඩි කරන්න බලාපොරොත්තු වෙනවා කියලා තියෙනවා. ඉතින් අපිට දැනට ආරංචි විදිහට iPhone 14 එකේ මිලිඇම්පියර් 3279 එක බැටරි එකක්. ඒ වගේම iPhone Pro Max එකේ 14 Pro Max එකේ 4323ක් 3 මිලිඇම්පියර් එක බැටරි එකක් එනවා කියලා තමයි දැන් රූමර්ස් වල අපිට දැනගන්න තියෙන්නේ. ඉතින් මේ ෆෝන්ස් දෙකේ chipset එක ගැන කතා කරද්දී iPhone 14 සහ 14 Max කියන ෆෝන්ස් දෙකට A15 Bionic chipset එක. ඉතින් මේ chipset එක තමයි iPhone 13 series එකේ තාම. ඉතින් මේගොල්ලෝ iPhone 14 series එකේ මේ 14 සහ 14 Max කියන ෆෝන්ස් දෙකට A15 Bionic chipset එකම තමයි එවලා තියෙන්නේ. ඉතින් iPhone 14 Pro සහ iPhone 14 Pro Max කියන version එකට, ඒ කියන්නේ මේ Pro version එකට A16 Bionic chipset එක මේගොල්ලෝ රිලීස් කරලා තියෙනවා. ඉතින් ඇයි දන්නේ මේ විදිහට දෙක කරලා තියෙන්නේ? මොකද ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍ය A15 සහ 16 අතර වෙනස් වෙද්දී සාමාන්‍ය ගොඩක් ලොකු වෙනසක්. ඒ කියන්නේ ස්පීඩ් එක 10ක් 20ක් වගේ වැඩි වෙන්න පුළුවන්. මොකද chipset එකක් අලුත් වෙනවා කියන්නේ අවුරුද්දකට සැරයක් එයාලගේ ටෙක්නොලොජි එකට මොකක් හරි දෙයක් එකතු කරලා දෙනවා. ඉතින් කොහොම හරි iPhone 14 සහ 14 Max කියන ෆෝන්ස් දෙකට කලින් අපිට 13 series එක බලා ගන්න පුළුවන් වුණේ 15 Bionic chipset එකමයි. ඉතින් Pro version එක තමයි A16 Bionic chipset එක දීලා තියෙන. ඉතින් සමහර විට මෙයාලගේ sales ප්‍රමාණය වැඩි කරගන්න මේගොල්ලෝ මේ chipset එක Pro version එකට දීලා තියෙනවද කියලා අපි දන්නේ නැහැ. ඉතින් ඒ වගේම තමයි Pro motion display එක කියන්නේ refresh rate එක සාමාන්‍ය hertz 120ක් වුණා කියලා තමයි අපිට 13 Pro series එක බලන්න පුළුවන්. ඉතින් මේ iPhone 14 series එකට 14 series එකේ මුළු phones හතරටම මේ refresh අගය 100 කියන්නේ 120ක් hertz උන refresh rate එක මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් ඒ වගේම Wi-Fi 6E වලින් සමානිත වෙනවා කියලා තියෙනවා. නමුත් විශ්ලේෂකයන් කියනවා මේ 6E වලට අදාළ components ඉස්සරහට හිගයක් එයි කියලා. ඉතින් ඒ වගේම ඔයගොල්ලෝ දන්නවා iPhone 12 වල ඉඳලා 5G support කරනවා. ඉතින් iPhone 12 series එක 13 series එක ඒ වගේම 14 series එක මේ පාර 5G support කරයි. මොකද 5G support නොකර ඉන්න කිසිම හේතුවක් නැති නිසා. ඒ වගේම ඔයගොල්ලෝ දන්නවා MagSafe කියන එක iPhone 13 සහ iPhone 12 වලට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් මේ පාර iPhone 14 එකටත් මේ MagSafe කියන ටෙක්නොලොජි එක මේගොල්ලෝ ඒ විදිහටම එවලා තියෙනවා. ඉතින් මතක් කරන්න ඕනේ මේගොල්ලෝ සැටලයිට් කනෙක්ටිවිටි එක ගැන කතා කරා iPhone 13 series එකේ. ඉතින් නමුත් අපිට 13 series එකේ ඒ වගේ දේවල් බලා ගන්න පුළුවන් වුණේ නැහැ. ඉතින් මේ iPhone 14 series එකේ සමහර විට අපිට ඒ ෆීචර් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තව දෙයක් කියන්න ඕන iPhone 13 series එකේදී මේගොල්ලෝ cinematic mode එක ProRes වගේ කියන්නේ ProRes video වගේ දේවල් අපිට හඳුන්වා දුන්නා. ඒ වගේම improvement තිබ්බා. zoom කරන්න ඒ කියන්නේ 3x විදිහට zoom capability එකක් දීලා තිබ්බා. ඉතින් අපි මේ අවුරුද්ද බලාපොරොත්තු වෙන ඉන්නවා. ඉතින් මේකේ telephoto lens එකේ මොකක් හරි improvement එකක්. ඒ වගේම ඔයාලා දන්නවා 13 Pro එකේ උනත් optical zoom එකක් විදිහට 3x තමයි මේ zoom කරන්න දෙපු capability එක තියෙන. නමුත් ඔයාලා දන්නවා Samsung Galaxy S22 Ultra එකේ 10x දක්වා වුණ optical zoom එකක් දීලා තියෙනවා. ඉතින් අපි බලමු iPhone 14 series එකේ මේ වගේ camera improvements උන් හරි බලා ගන්න පුළුවන් නේද කියලා අපි බලන් ඉන්නවා. ඉතින් මේකේ camera improvements තව මොන ඒද කියලා ඉතින්
මේ විදිහට තමයි rumors ගැන කතා කරන්න තියෙන්නේ. මේ දේවල් වලට අමතරව ඔයගොල්ලෝ දන්න තව rumors තියෙනවා නම් ඔයාලට පුළුවන් පහළ comment section එකේ ඒ දේවල් ගැන අනිත් අයත් දැනුවත් කරන්න. ඉතින් මතක් කරන්න ඕනේ මම මුලින් කිව්වා වගේ අපිට කියන්න බෑ මේ iPhone 14 series එක ලංකාවට එයිද නැද්ද කියලා. මොකද ලංකාවේ මේ විදිහෙන් ඩොලර් අර්බුදයත් එක්ක අපිට මේ ෆෝන් එකක් ගෙන්න ගන්න තියා අපේ තියෙන ෆෝන් එකට අදාළ පාර්ට්ස් අත් ගෙන්න ගන්න බැරි කමක් තමයි දැන් මේ විදිහ තියෙන්නේ. ඉතින් ඒකින්ද තාක්ෂණ ගැන හොයන ඔයාලා මේ ෆෝන්ස් ගැන කොයිතරම් වීඩියෝ සර්ච් කරලා බලලා ඒ කියන්නේ මේ දේවල් කියන එක කමක් නැහැ. මේ වෙද්දි කමෙන්ට් තියෙන ෆෝන් එක පරිස්සම් කරගන්න එක තමයි කරන්න තියෙන හොඳම වැඩේ. ඉතින් ඔයගොල්ලන්ට ආරාධනා කරනවා මම දාන හැම වීඩියෝ එකකම එකතු වෙන්න. මාව subscribe කරලා තියාගන්න. පාර තියෙන subscribe button එක බලලා එයා පැත්තේ bell icon එක click කරලා තියාගන්න. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකක අපි ආයෙ හම්බෙමු. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක්.